රජතුමන් ලැබුවා වූ නව වසර කිරියෙන් පැණියෙන් ඉතිරේවා. කිරි උතුරන්න ගිහිල්ලා තමයි පැණි බේරෙන්න කාලා තියෙන්නේ. ඇයි මොකද වුනේ? ඈ? මොකද වුනේ? ඈ? කන් ඇහෙන්නේ නැද්ද මොකද වුනේ? ඈ? කනට ගැහුවා. ඇහෙනව හොරයි නේද? ඔව්. ඇයි කනට ගැහුවේ? 31 රෑ සෙට් වුණානේ. රෑ 12 වෙනකොට මං ගෙදර ගියා. ඒ ටයිම් එකේ අපේ වයිෆ් කිරි උතුරන්න සෙට් කළා. මං ඉතින් චූන් එකේ හිටියේ. ටක් ගාලා රතිඤ්ඤ අරගෙන ගිනි පෙලෙල්ල අරගෙන මේව රතිඤ්ඤ පත්තු කරලා ඒක ලිපට දාලා ගිනි පෙලෙල්ල වීසි කරා. ඩීන් කිරි මුට්ටිය සීසීකට ගේ පුරාම. ඒ එක්කමම රතිඤ්ඤ පුපුරන සද්දෙට වඩා සද්දෙට අපේ ගෑණි මට කනට ගැහුවා. චට චට ගාලා. මේ අත මොකද වෙලා තියෙන්නේ? ඒ කොස්සෙන් ගහන පාර මෙහෙම කරලා අත ඇල්ලුවා. අවුරුද්ද සරු සාරයි වගේ නේද? ඈ? Party roll. මේ වගේ සුපිරියටම පටි රෝල් කරගන්න. හවස 2:15 ඉඳන් 5 වෙනකල් රංග එක්ක පටි රෝල් අහන්න..